හරි අපි අද බලන්න යන්නේ nandaniyapema කියන සින්දුව weraliyadda මහත්තයාගේ. මම මේක 6/8 beat එකකින් කෝඩ් ටික දාගෙන තියෙනවා. මම ඒක ඉස්සෙල්ලා වලට සින්දුව යන විදිය පෙන්නලා 3/4 එකෙන් තමයි ඒක ඔරිජිනල් යන්නේ. 3/4 එකෙන් යන විදිහත් මම පෙන්නලා දෙන්නම්. යන්නේ ඒක අපි මම පෙන්නන්නම් ඔයාලට ඒක 3/4 වල යන විදිය. ඒක ඔරිජිනල් යන්නේ 3/4 සින්දුවේ 3/4 බීට් එකේ ඒක ටෙම්පෝ ටිකක් අඩු කරගමු 95ට විතර.
ඔයාලට කියලා දෙන්නම් කොහොමද කොටස් ටික කොහොමද වදින්නේ කියලා. ඉස්සෙල්ලාම බලා ගන්න. ඊට පස්සේ එකම ටෝන් එකෙන් කියලා දෙන්න. වෙනවා. ඊට පස්සේ සින්දු යන අතරේ සින්දු ගහලා මෙහෙම කොටසක් කරනවා. පළවෙනි ඉන්ට්‍රෝ එකේ කොටස එහෙමයි. ඊට පස්සේ ඒ වගේ කොටසක් යන කීබෝඩ් පාර්ට් එක මෙහෙම. ඊට පස්සේ කොටසක් යන බලා ගන්න ඇති කියලා. මම නැවත සැරයක් වර්ස් එකේ ෆස්ට් එක කියලා දෙන්නම්. ඊට පස්සේ කෝඩ් එක කියලා දෙන්නම්. එච්චරයි. හරි. හරි ඒකේ කෝඩ් ටික යන්නේ නන්දනීය යද C minor එක. ඊට පස්සේ පෙම කියද්දී B flat එක. ඊට පස්සේ දියඹ කියද්දී G minor එක. දියඹ බලා කියද්දී C minor එක. C minor එක B flat එක G minor එක C minor එක. දෙවෙනි කොටසත් ඒ විදිහමයි. ඒක හින්දා කාලය ගන්න ඕනේ. ඒකත් ඒ විදිහටම අල්ලන්න. එතකොට හරි. ඊට පස්සේ කන්ද කියන්නේ C minor එක G sharp කියන්නේ flat එක. ඊට පස්සේ කන්ද කියන්නේ C minor, කන්ද කියන්නේ B කියන්නේ A flat එක. ලෝකය එතන අතර වෙලා කියද්දී F sharp minor, sorry F minor මේ විදිහට F minor වෙලා කියද්දී නැවත C minor මේ විදිහට බැන්ද පෙම වැහෙන් බැන්ද
කියද්දි C minor. ලිහි කියද්දි G major එක C minor එක. ඒ දෙකේ විදිහයි යන්නේ. දෙපාරම යනවා දෙපාරම ඒ විදිහයි යන්නේ. එතකොට ඒක හරි. එතකොට verse එකේ පළවෙනි කොටස ලන්ද වනපතේ. ලන්ද කියද්දි C minor. වනපතේ කියද්දි G sharp එක කියන්නේ flat එක. ඊට පස්සේ F minor. ගයුම ගොළු වෙලා C minor. ගයුම ගොළු වෙලා. මන්දහාසයෙන් කියද්දි B flat එක. පිපිමල් මඩල මැලවිලා C minor. බැන්ද සුවගෙන අර කලින් කොටස වගේ බැන්ද සුවගෙන්නේ C minor G major C minor G major C minor ඒ ටික යන්නේ. සුන්දරයි කියා පෙත ඊට පස්සේ අර කෝඩ් ටිකමයි වැටෙන්නේ. හරි ඒ විදිහයි සින්දුව යන්නේ.